sake kadavasa kamuna gassenawa mal sarage mal hi sar pahara vadinawa asata sa ek davasa kamuna gassenawa mal sarage mal hi sar pahara vadinawa hippala pe mal tutila pani moranawa mulu lokema sana keliyak vela danenawa සමහරු දුක් වෙනවා ආහිමි වීම දරා ගන්න බැරිව අඬනවා හිතිය ගමන් තව ඇසකට ඇස හමු වෙනවා ආදරේ දැනෙනවා ආදරේ දැනෙනවා ආදරේට මුළු ලෝකෙම හිතැස්සෙනවා ආදරේ දැනෙනවා ආදරේ දැනෙනවා ආදරේට මුළු ලෝකෙම හිතැස්සෙනවා කැමති උනාලුනේ කැමති නම් උනා තමයි ඒකට කැමති කරේ ඉතින් අංකල්ගේ ට්‍රිප් එක ආ හැබැයි ඒ අතරේ නරක වැඩකුත් උනා කවුද පංකජ නෑ අංකල් මං කොහොමද මං ওই ට්‍රිප් පස්සේ ආවයි ළමියෝ ඒ වුණාට ඉතින් අපි දෙන්න බෝපත් ඇල්ල යනවා කියලා ඩේමියන්ට කිව්වේ අංකල්නේ. අංකල් මහ ජරා මනුස්සෙක්. එක පැත්තකින් උදව් කරනවා අනිත් පැත්තෙන් වල කපනවා. මොනවද අංකල් මේ දෙබිඩි ජීවිත? අනේ දරුවෝ ඔහොම එක දිගට බැනගෙන යන්න එපා. මට පුරුද්දක් හැටියට මුලින් බැනපු ටික අමතක වෙනවා. දැන් මොකද්ද මුලින් කියලා බැන්නේ? ඩේමියන්ට කිව්වේ මම කියලා නෝ මම කිව්වේ. ඒ ඉතින් මම එදත් කිව්වේ. ඔව් ඉතින් අංකල් තමයි ඩේමියන්ට කිව්වේ. දැන් කොහොමත් නැහැ කියන්න හදන්නත් එපා. පංකජ අයියගේ මනුස්සකම හිඳ බේරුණා. නැත්තම් ලොකු දෙයක් වෙන්න ගියේ. ඩේමියන් කියන්නේ පිස්සෙක් කියලා තොපු වුණා. හරිනේ ඉතින් ඒකනේ වෙන්න ඕන. පංකජගේ හොඳ ගති පේන්නත් ඕන ඩේමින් පිස්සෙක් කියලා තේරෙන්නත් ඕන ඒ දෙකම වෙලානේ හරි කොහොම හරි හැබැයි ලොකු දෙයක් සිද්ධ වෙන්න ගිහින් අතර උනේ මොනවා හරි වුණා නම් මම පොලිසියට කියනවා අංකල් තමයි ඔක්කොම කරේ කියලා මොකද්ද යකෝ මේ අම්මා මල් දානෝ දුව ගල් ගහනෝ ඒකමයි මගේ ළඟට ඇවිල්ලා අනිහමට උදව් කරන්න අංකල් කියලා කිව්වේ. ඊට පස්සේ උදව් කරාම ආයි බයිනවා. එන්නේ අන්තිමට නරක එක හොඳ වුණා හොඳ එක නරක වුණා පැත්ත කිටි මං කොහොමත් නරක වුණා.
බෝතලේ කොහෙද දන්නේ. මොකද මේ කරන්න හදන්නේ? මේ ඔය අතනන් තෙමා ගන්න එපා. නෑ, ඒක තෙමා ගන්න නෑ මේ. මූණ ඩිංගිත්තක් හොදන්නේ නෑ. මොකද මේ හදිස්සි? හදිස්සි කියන්නේ මේ ජිම් එකට ගිහින් එන. ජිම් එකට? විකාරද ඔයාට? මේ අතෙල්ලන් කොහමද ඔයා ජිම් යන්නේ? අනිත් එක මේ මේ අතින් බරෙස්සුවාම ඔය අමාරුව තවත් වැඩි වෙනවනේ ළමයෝ. හරි හරි අම්මේ, මම පුළුවන් දේවල් ටික විතරක් කරන්නම්කො. ඈ අනික ජිම් එකට යන්න ගත්තට පස්සේ ඒක මැදින් නවත්තන්න හොඳ නෑ මං කියන්නේ. එතකොට මේ මුළු ඇඟම වීක් වෙනවා. මං කියන එක අහන්න. ආයේ ඔය ජිම් එකට යන්න ඕන නෑ. අම්මේ වැඩ පටන් ගත්තට පස්සේ ඒක මැදින් නවත්තන පුරුද්දක් මයි ගාව නෑ. ඒකෙන්ද මං යන්න බෝ. ඒ කොහම වුණත් කමන්නේ. ඔයා ඒ ජිම් එකට ආපහු යන්නේ නෑ. ඒ ජිම් එක හරි නෑ. හරිනම් මං අද ගිහින් වෙන ජිම් එකක් හොයන් ඉන්නවා. මේක හරි කරදරයක් වුණානේ. ඔයා මේ අත හොඳ වෙනකන් කොහෙවත් යන්නේ නෑ. එච්චරයි. අනේ අම්මේ. ඕකුල්ලමනේ ඉස්සෙල්ලා මට යන්න කිව්වේ. එදා මං බෑ කිව්වනේ. දැන් මං වැඩේට සෙට් වුණාට පස්සේ ඕකුලේ බා කියනවා. ඔන්න මන් දන්නේ. ඔයා අප්පච්චිගෙන් අහලා කරන්න. පද්මයන් ආල කරන්න කියන මේ වලව්වේ නෙමෙයි සාමාන්‍ය ඕනම වලව්වක අම්මට, ඒ කියන්නේ බිරිඳට ඕන දේ තමයි හැමදාම වෙන්නේ. තේරුණාද? මෙන්න මේ පුතණ්ඩියට ජිම් එකට යන්න ඕනේ මේ අතත් දෙල්ලගෙන. ආ, අර්ථද? ආ පුතගේ ලැස්තනෝ. ආ මයිකන්. ඔයා මාරෙක් කෙනෙක් නේ. මේ දැන් කිව්වා කොයි වලව්වෙත් වෙන්නේ බිරිඳ කියන දේ කියලා. දැන් මේ මං එපා කියන දේ කරන්න කියන්නේ? හරිද, මම මොකද කිව්වේ? දැන් මේ ඔය පංකජට කිව්වේ ගිහින් ලෑස්ති වෙන්න කියලා. මොකලන් ජිම්ද? මම ලෑස්ති වෙන්න කිව්වේ අතට බෙහෙත් ටිකක් ගන්න බලන්න. අත ඉදිමිලා උන්ටට ජිම් යන්න. අන්න හරි. දැන් ගිහලා ලෑස්ති වෙන්න. අත හොඳ කරගත්තට පස්සේ වෙන ජිම් එකකට හරි යන්න පුළුවන්. මොනද? හොඳ වැඩි. මං කියන එකනේ කරන්න බැරි. දැන් යන්න. අප්පච්චි කෙනෙක් කරන්න. හරිද? මුදලාලි ගෝලයා සෙවණගල ගියාද දන්නේ නැහනේ. සෙවණගල? ඒ මොකටද? සීනි ගේන්න. තේක කිල්ලෝ තාම නැහනේ. අනේ පොඩ්ඩක් ඉන්න මහත්තයෝ. කොල්ලෝ! කොල්ලෝ! ඇයි මුදලාලි බෙරියන් දෙන්නේ ඈ? කොයි මේ මහත්තයාගේ තේක? චක් ඉන්න. Monica, oh my darling, Monica, oh my darling. ඇන්ද දියවුණොත් තමයි පැණි රහ එන්නේ. ඌ ඒකට සුදුසුයි. Monica, තේගෙනවා. අනේ චූට්ටක් සමා වෙන්න ඕනේ පරක්කු වුණාට හොඳේ. සප්පට කොහොමද ලාලි මේක සීනි? උඹ හිතුවද මං සීනි ලඩක් කියලා? උඹ මේකට සීනි දැම්මේ නැද්ද? මොකද සීනි නැත්තේ?
මගේ සීනිද කියලා මං සීනි හැදි දෙකක්ම දැම්මා. අම්මා බ බොරු කියන්න එපා. තේක පරක් ඔය කිව්ව එකට පරිගන්න නේද උඹ මේම කරේ? අනේ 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 මං එම ඔය කවුරුත් කියන ඒවලට පරිගන්නේ නැහනේ. මං එම පරිගන්නවා නම් මෙලාට අපි මුදලාලිය ජීවතුන් අතර නැහැ. අම්මා බ මං ඔය කවුරුත් කියන ඒවා ගණන් ගන්නෑ. අන්නාවා ඔබ මං කියන ඒවා ගණන් ගන්න නැති ඉඳලා නේද මේකට සීනි දැම්මේ නැත්තේ? දෙන්න මහත්තයා මං තේ සීනි. ඌයකට සුදුසුයි. මෙන්න මහත්තයා. උඹ තේකට සීනි දැම්ම කියනක මම පිළිගන්නවා. ඒත් උඹ සීනි දාලා තියෙන මේසෙට මොන සීහෙන්ද අපෝ වැඩ කරන්නේ? උඹට මෙතන ඉන්න පුළුවන් නම් හිටපන් නැත්තම් පලයන් යන්න. මේක මල වාතයක් වුණානේ. ගහපන් මුදලාලි ඕකගේ තට්ටේ පැලෙන්නම ගහපන්. එතකොට ඌ රිටර්න් එක දෙන්නේ නැත. මුදලාලි කියන්නේ මම මේ පුරුදු වෙන්න තේ හදනවා කියලා. ඇයි මං කලින් තේ හදලා දීලා නැද්ද? ආහ් දෙන්නත් එක රන් වෙන්න එපා. මට තේපා. මට තේපා. අනේ ඉන්න මහත්තු ඉන්න. නෑ නෑ මුදලාලි මං කිව්වනේ දැන් තේපා කියලා. ඉන්න. බලපන් ඔබ හින්දා කස්ටමර් කට උන් නැති වුණා. අනේ නිකන් යන්න මුදලාලි යන්න. ඌගේ කොයිද කට්ටෙමස්? ඌගේ ඇවිල්ලා මේ මාර කට්ටෙමස් තමයි තියෙන්නේ. අනේ නිකන් ඉන්න මුදලාලි ඉන්න. ඒ පාරට එකට එකක් තියන්න එනවා නේ. ගුණවර්ප කිව්වා තොන්නම. අනේ මම කිව්වේ නෑ. අනේ අනේ මං ගුණවර්ප කිව්වේ නෑ. තාබෝය ගන්නකම් මම මෙහෙ යන්නේ. එතකන් උඹලට ඔය කරදර දිගටම සිද්ධ වෙයි. හෙලෝ හෙලෝ මම රුමේෂි කතා කරන්නේ. ආ නෝනා මං චාරුණි. චාරුණි මේ කො පංකජයියා ඉන්නවනේ? ඉන්නවා ඉන්නවා. සඳ ඡායනෝන හිටපු ඉඳා තාම ජීවතුන් අතර ඉන්නවා. ඔයගොල්ලෝ මාත් එක්ක තරහයි නේද? මෙහෙමයි නෝනා. මේ විදියට තරහ වෙලා නතර වෙලා ඉන්නේ අපේ පංකජ බේබි කියපු හින්දා. නැත්තම් නෝනට ඔය කෝල් එක ගන්න වෙන්නේ මේ වෙලාවේ හිරගෙදර ඉඳලා. මේ අහන්න චාරුණ. ඩේමියන් ආවේ මගේ කීමට නෙමෙයි. එයා එනවා කියලා මම දන්නේවත් නැහැ. මොනවාද නෝන කරන්නේ? රෙද්ද හොද හොද මඩේ දාන්න එපා. මේ බේබිව කසාද බදින්නනකොට කියන්න තිබ්බනේ මේ වගේ ප්‍රශ්නයක් තියෙනමයි කියලා. ඒ කොල්ලත් පව් මේ කොල්ලත් පව්. මොනවාද නෝන කරන කැත වැඩ? නෝනල වගේ අය හින්දා තමයි කෙල්ලෝ අපිට තැනක් නැත්තේ. මං දන්නවා මේ දේවල් ගැන දැන් කියලා වැඩක් නැහැ කියලා. කෝ පංකජයට ෆෝන් එක දෙන්න. පංකජ බේබි මේ වෙලාවේ මෙහෙ නැහැ. ඉන්නේ වෙදගෙදර. එහේ නම්බරේ හම්බුනොත් මං කියන්න. ඇයි වෙදගෙදර ගියේ? හයි වේද ගෙදර ගියේ? නෝනාගේ ප්‍රේමවන්තයාගේ හපංකම් තමයි. තල්ලු කරපු පාර අත කෙටිලා. බෙහෙත් පදිනවා. එයාට හොඳටම අමාරුයි. අමාරුයි? අමාරුයි තමයි. තුවාලේ තියෙන කෙනානේ රුදාව දන්නේ. හොඳටම අමාරුයි. හරි. පංකජයර කියනවා දවම් මට කෝල් එකක් ගන්න කියලා. පංකජ බේබි ආවම මම පණිවිඩය කියන්න. හැබැයි නෝනා යා ගණීද නැද්ද නම් කියන්න දන්නේ. හරි හරි පණිවිඩය කියන්නකෝ. මට යාට කතා කරන්න ඕනේ ප්ලීස්. බේබි ගැන මට නම් දුක හිතෙනවා. මෙච්චර දෙයක් කරපු කෙනාටත් අනුකම්පා කළා. සඳ ඡාය නෝනා කියන හින්දා මම පැත්තකට වෙලා ඉන්නවා. නැත්තම් මට ඔය ආදරයට බොරු කරනේ උන් පෙන්වන්න බෑ.
මචං අපිට මෙතන නිකන් ඉන්න බෑ බං. අපි මොන හරි ඕඩර් කරන්න ඕනේ. නැත්තම් මේ මිනිස්සුන්ට බිස්නස් පාඩු වෙනවනේ. කවුද කිව්වේ මෙතන බිස්නස් නැති වෙනවා කියලා? දැන් මචං මෙතනට ලස්සන කෙල්ලෙක් ඇවිල්ලා මෙතන වෙලා එලා කාලා බීලා ඉද්දි පාර යන කොල්ලුනො මෙතන එලා කාලා බීලා යනානේ. කාටද බිස්නස්? තෑන්ක්ස් අනේ. මොකටද තෑන්ක්ස්? මං ගැන කතා කරාට. කවුද උඹ ගැන කතා කරේ? ආ ඇයි දැන් උඹ කිව්වේ මෙතන ලස්සන කෙල්ලෙක් ඉද්දි මේකට බිස්නස් වැඩි වෙනවා කියලා? මචං මට කඩවල් ගොඩකින් කතා කරලා දෙනවා වෙනද දැන්වීම වලට. හැබැයි ඉතින් මේකනේ අපි ওই පන්ති කේස් එකත් එක්ක මට ඕඩර් යන්න වෙලාවක් නැහැ. බැරියයි මං දවසක පන්ති ඒවා ඉවර වෙලා අපිට වෙනද දැන්වීමකට යන්න. මට තාරංචි උඹට වෙනද දැන්වීම වලට කතා කරනවා කියයි. මොන වෙනද දැන්වීමද ඔය? ලස්සන මල් ශාලාවක ලස්සන මිනි පෙට්ටියකට ඔරිජිනල් මලමිනියක් ඕනේලු. ඉතින් මට ඒකේ යාළුවා කතා කරලා කිව්වා ඔයාගේ ගාන ගොඩාක් වැඩි කියලා. මට කතා කරලා හෙව්වා ඔයාගේ යාළුවාට කියලා චුට්ටක් අඩු කරලා දෙන්න පුළුවන්ද කියලා. මං කිව්වා ගාන වැඩි උනාට කමන්නෑ අනේ, එයාවම ගන්න. මොකද එයාගේ රූපෙත් ඔරිජිනල් මලමිනියක් වගේමයි. මේකප් වලට ලොකු ගානක් යන්නෙත් නෑනේ මේකෙ හින්දා මේ එයාව ගත්තර පාඩුවක් වෙන්නේ නෑ කියලා. ආ ඇත්තද? එතකොට ඒ එම්බාම් කරන යාළුවා ඔයාගේ කොල්ලා වෙන්න ඇති නේද? මට කිව්වා එයාගේ ගර්ල් ෆ්‍රෙන්ඩ් මගේ යාළුවා හින්දා ගාන පොඩ්ඩක් අඩු කරගන්න පුළුවන්ද කියලා. මං කිව්වා ගාන නම් අඩු කරන්නේ නැහැ කියලා. මං ඊට පස්සේ කිව්වා තරින්දිව මේකට දාගන්න කියලා. මොකද ඉතින් එයාත් ඉතින් ඔරිජිනල්ම මලමිනියක්නේ. හව් අදත් මහත්තයෙන් නෑ වගේ. අද එන්නේ නෑ මචං. අපි මෙතන බීම බීලා බීලා ඊට පස්සේ ක්ලාස් එකට ගියාට පස්සේ වොෂ්රූම් එකේම ඉන්න වෙයි. යමන් බං දැන්වත් වරින් ඉතින්. එයා අද එන්නේ නෑ මචං. උඹ එතකොට හදන්නේද ක්ලාස් කට් කරන්නද? ඔච්චර ඇස් ලොකු කර කර බලන්නේ උඹ හිතුවද පංකජයයා ඉදිකට්ටක් කියලා? පංකජයයා ඉදිකට්ටකට වඩා චුට්ටක් ලොකුයි. යමයි යම වරේ. මෙහෙනවා ඉතින්. මදිවට කොටි කිව්වා. එතකොට සඳචායත් මේ ට්‍රිප් එක ගියාද? ඔය පැණිරස කියන જાතිය කන්න ගත්තම ආසිතෙන් පැණිරසම කන. කිසිම දෙයක් නැණි එන්න එන්න මොඳ වෙනවනේ. දැන් මේ අපේ මේ යාපලම් යනවත් හරි හොඳයි. ඉතින් හොඳනම් හොඳයි නේ. අප්පච්චි අයියට වෙද ගෙදර දිත් අනම්මනම් කිව්වා. ගෙදරත් ඇවිල්ලා අනම්මනම් කිව්වා මතක් හොඳ වෙයිද?